සල්ලි තිබ්බට ගන්න බැරි. හීනයක් දකින්නත් කලින් ලෝකෙම විකුණලා ඉවර කරපු පාරේ දුවන රේස් කාර් එකක් දැකලා තියෙනවද? අන්න ඒ ඉතාලි මෘගයා තමයි මේ Ferrari SF90XX Stradale. පාරේ දුවන්න අවසර තියෙන ලෝකෙ භයානකම ෆෙරාරි එක. ෆෙරාරි ඉතිහාසයේ XX කියන නම වෙන් වුණේ ට්‍රැක් එකේ රේස් පදින්න විතරයි. හැබැයි මේ සැරේ ඒ නීතියත් කුඩු කරගෙන පළමු වතාවට ෆෙරාරි XX බලය පාරට අරන් ආවා. මේක නිකම්ම වාහනයක් නෙවෙයි මචං. මේක ෆෙරාරි ඉංජිනේරු ශිල්පයේ උපරිම සීමාව. මේ රකුස ඇතුලේ තියෙන්නේ අශ්ව බල 1000ක මාරාන්තික ශක්තියක්. 4 liter twin turbo V8 එන්ජිමයි electric motors තුනයි එකතු වුණාම තත්පර 2.3න් මේක බිංදුවේ ඉඳන් 100ට ඉගිල්ලෙනවා. මේකෙන් එන සද්දෙට පාරවල් දෙදරලා යනවා. අඩි ගානක් උස රියර් වින්ග් එකෙන් පාරේ ඇලවිලා යන්නේ හරියට මැග්නට් එකක් වගේ. ලෝකෙටම තියෙන්නේ ස්ට්‍රඩාලේ 799ක් විතරයි. මේක පාරට එන්නත් කලින් හැම එකක්ම සල්ලි දීලා අරන් ඉවරයි. ඒ කියන්නේ සල්ලි තිබ්බට ගන්න බැරි වාසනාව තියෙන උන්ට විතරක් උරිම වුණු ඉතාලි කලාවක් මේක. මේ වගේ රකුසෙක් පාරේ යද්දි ඇසිපිය නොගහ බලාගෙන ඉන්නව ඇරෙන්න වෙන කරන්න දෙයක් නෑ. එහෙනම් කියමු බලන්න මේ වගේ තව කවුරු ගැනද තව දැනගන්න ඕනේ? අන්තිම වෙනකම්ම ගැම්මෙන් බැලුවා නම් ඊළඟට කතා කරන්න ඕනේ සුපර් කාර් එකේ නම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යමු. බලමු වැඩිම සද්දයක් තියෙන්නේ කාටද කියලා.